ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද උදේම නැගිටලා කරේ පොඩි රිසර්ච් එකක් කරා. ඊළඟට YouTube channel එකට මොන වගේ වීඩියෝ එකක් දානවද කියලා කාලෙකින් දැම්මෙත් නෑ. පොඩි ෆ්‍රී ටයිම් එකක් හම්බෙච්ච නිසා මේ අලුත් වීඩියෝ එකක් දාන්න කියලා බැලුවා. බලමු. තමයි උදේම පටන් ගත්තේ. අවුරුද්දක් තියෙනවා කියනවද? තනි එක. නෑ. නෑ නෑ. නමර 1 ඈ? වෙනදා වගේ මාත් මේ හවස එනවා ආයි මේ බීච් එකේ ඇවිදින්න. ඒ කියන්නේ හැමදාම එන්න හම්බෙන්නේ නෑ. ෆ්‍රී ටයිම් එකක් හම්බුනොත් පොඩ්ඩක් බීච් එකේ රවුමක් දාලා යන්න එනවා. ඒ කියන්නේ ගෙදරටම වෙලා ඉන්නේ. රැක පැනලා තියෙන ගෙදරට ලයින් අප් පොඩි රවුමක් දාන්න යනවා. හරි. මේ පොඩි ඇළ පාරක් කාලයකට පාරක් ඕපන් වෙන ඇළක් හැදිලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ඇළ කොහොමත් ඕපන් වෙනවා. ඒක නෙමෙයි ප්‍රශ්නේ. ඒක මම මුල් දාලා මොනවද මන් දන්නේ නෑ. මුල් ප්ලාස්ටික් වලින් හැම තැනම තියෙනවා. මේ දාපු කොන්සෙප්ට් එක. මේ ස්වභාවික ගස් ඉතින් කමක් නෑ කියලා මේ දාපු ප්ලාස්ටික් එක තමයි. හැමතැනම. මේ කළුඅමතර බීච් එක මාර ලස්සන බීච් එකක්. කළුඅමතර මඩකලප බීච් එක. ඉතින් විනාශ වෙනවා ඉතින් මේ වගේ ජහ ජරාවල් දැම්මට පස්සේ. මේවා නිකන් ස්ලජ් එක වගේ තියෙනවා මේ තැන්පත් වෙලා එළියට ඇවිල්ලා. මේ ඉතින් අපි ආයෙ මාළු කනවා. මාළු කෑවට පස්සේ අපි මාළු ආව කනවා අපේ ඇඟටම තමයි මේවා එන්නේ.